ආයුබෝවන් අපේ YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. මේ වගේ රසවත්ම ආහාර පහසුවෙන් නිවසේදීම හදන හැටි ඉගෙන ගන්න මේ වීඩියෝ එක පහළ තියෙන subscribe button එකයි ඊට එහා පැත්තේ තියෙන පුංචි සීනුවයි ඔබලා අපේ channel එකට එකතු වෙන්න. අද අපි හදන්න යන්නේ රසගුණ පිරි කොස්කොත්තුවක්. පේනව නේද? කොයිතරම් අපූර්වට කොස්කොත්තුව ඇවිල්ලා තියෙනවද කියලා. දැක්කහමත් කන්න ආස හිතෙනව නේද? ඉතින් මේකේ තියෙන විශේෂත්වය තමයි රසය මෙන්ම ගුණේනොත් ඉහළ මට්ටමක පැවතීම. දැන් අපි බලමු අපේ කොස්කොත්තුව හදන්න මොනවද ඕනේ කරන්නේ කියලා. ඒකට අපිට ඕනේ කරනවා පොඩියට කපාගත්ත කොස් මදුළු, බිත්තර 3ක්, කෑලි මිරිස්, ගම්මිරිස් කුඩු, ලුණු කුඩු, මස් සොදි ස්වල්පයක්, ඊට අමතරව බැදලා පොඩියට ලියාගත්ත කුකුල් මස්, හීනියට කපාගත්ත ලොකු ලූණු, සුදු ලූණු, කරපිංචා කොළ ටිකක්, ඉඟුරු ස්වල්පයක්, රවුම් පෙති කපාගත්ත මාළු මිරිස්, තක්කාලි සෝස්, හීනියට කපාගත්ත ගෝවා, ලීක්ස්, ඊට අමතරව කැරට්. මන් දැන් ඕගොල්ලන්ට පෙන්නන්නම් කොස් මදුළු කොහොමද කපා ගන්න ඕනි කියලා. මෙන්න මේ වගේ කෑලි වලට තමයි අපි කොස් මදුළු කපා ගන්න ඕනේ. හොඳට මතක තියාගන්න යාළුවනේ, ගොඩාක් ලොකු කෑලි නම් කපන්න එපා. එහෙම වුණොත් තැම්බෙන්න වෙලා යනවා. අනිත් එක තමයි ගොඩාක් පුංචි කරන්නත් එපා. එහෙම වුණොත් ටිකක් බෙරි වෙන්න පුළුවන්. දැන් අපි කපාගත්ත කොස් මදුළු ටික හුමාලෙන් තඹ ගන්නයි යන්නේ. මෙතන වැදගත්ම දේ තමයි අපි වතුරෙන් නෙවෙයි තඹ ගන්නෙ. ඒකට හේතුව කොස් මදුළු වලට වතුර උරා ගන්න නිසා. දැන් මං ස්ටීම කරන්න අරන් යනවා. මේ තමයි අපි හුමාලෙන් තඹ ගත්ත කොස් මදුළු ටික. මුලින්ම අපි කරන්න ඕනේ තාච්චියට තෙල් ටිකක් දාලා තෙල් රත් වෙනකොට අපි ලියාගත්ත ලූණු, සුදු ලූණු, ඒ වගේම කරපිංචා, ඉඟුරු එකතු කරගන්න එක. දැන් අපි මේක හොඳට ටෙම්පරාදු කරගන්න ඕනේ. මෙතනදී අපි එකතු කරගත්ත දේවල් රන්වන් පාට වෙනකන් බෙදෙන්න අරින්න ඕනේ. මේ විදිහට ටෙම්පරාදු කරගත්තට පස්සේ අපි ලියාගත්ත ගෝවා, කැරට්, ලීක්ස් එකතු කරගන්න ඕනේ. මේ දේවල් එකතු කරගන්න නිසා අපේ කොත්තුව ගොඩාක් රසවත් කරගන්න පුළුවන්. අපි අරගත්ත කොස් ප්‍රමාණය හැටියට තමයි මේ එළවලු ප්‍රමාණයන් ගත්තේ. ඕගොල්ලෝ ගන්න කොස් ප්‍රමාණය හැටියට එළවලු ප්‍රමාණය අඩු වැඩි කරගන්න පුළුවන්. දැන් මම හොඳින් ඔක්කොම ටික මිශ්‍ර වෙන විදිහට කලවම් කරගන්නවා. මේ විදිහට කලවම් කරගනිද්දී එළවලු වල අමු ගතියක් නැති වෙනවා. ඒ වගේම තමයි රසත් තව ටිකක් වැඩි වෙනවා. එළවලු ටික හොඳින් මිශ්‍ර වුණාට පස්සේ අපි ලියාගත්ත මාළු මිරිස් ටික එකතු කරගන්න ඕනේ. මාළු මිරිස් ටික එකතු කරගෙන එළවලු එක්ක හොඳට මිශ්‍ර වෙනකන් කලවම් කරගන්නත් ඕනේ. මේ විදිහට මාළු මිරිස් ටික එළවලුත් එක්ක කලවම් කරගත්තට පස්සේ අපි ඊළඟට කරන්න ඕනේ බිත්තර ටික එකතු කරගන්න එක. ඒකට මම එළවලු ටික මේ විදිහට වටේට හදාගෙන මැද පොඩි ඉඩක් ඉතුරු කරගන්නවා. මෙතනදි මම කලින්ම බිත්තර ටික කඩාගෙනයි තිබුණේ. දැන් මම මේ බිත්තර ටික එතනට එකතු කරගන්නවා. ඊට පස්සේ අපි කරන්න ඕනේ බිත්තර ටික ටිකක් වෙලා බැදෙන්න තියලා එළවලුත් එක්ක කලවම් කරගන්න එක. මෙතනදී මම බිත්තර 3ක් යොදාගෙන තියෙනවා. ඕගොල්ලන්ගේ කැමැත්ත පරිදි යොදා ගන්න බිත්තර ප්‍රමාණය අඩු වැඩි කරගන්න පුළුවන්. මම දැන් වීඩියෝ එක ටිකක් වේගෙන් දාලා පෙන්නන්නම්. බිත්තර එළවලුත් එක්ක හොඳින් කලවම් වෙන විදිහ ඕගොල්ලන්ට බලන්න පුළුවන්.
මේ විදිහට කලවම් වුණාට පස්සේ අපි ඒකට ගම්මිරිස් කුඩු, ලුණු කුඩු, ඒ වගේම කෑලි මිරිස් එකතු කරගන්න ඕනේ. ඕගොල්ලන්ගේ රස ප්‍රමාණය හැටියට මේ දේවල් එකතු කරගන්නත් පුළුවන්. දැන් මේ ටිකත් හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ. ඊළඟට අපි කරන්න ඕනේ බැදගත්ත කුකුල් මස් ටික එකතු කරගන්න එක. මම මෙතනදී කුකුල් මස් යොදාගෙන තියෙනවා. මස් වර්ග කන්නේ නැති කෙනෙක්ට මේවා යොදාගත්තේ නැති වුණත් කමක් නැහැ. මේ ටිකත් හොඳින් කලවම් කරගත්තට පස්සේ අපි ඒකට තක්කාලි සෝස් එකතු කරගන්න ඕනේ. මෙතනදී ඕගොල්ලන්ට කැමති සෝස් වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ ටිකත් මම හොඳින් කලවම් කරගන්නවා. දැන් තමයි අපි කොස් ටික එකතු කරගන්න යන්නේ. මේ ටික එකතු කරගත්තට පස්සේ අපි හදාගත්ත මිශ්‍රණය හොඳින් කලවම් වෙන විදිහට මිශ්‍ර කරගන්න ඕනේ. ඕගොල්ලන්ට පේනව නේද? කොස් ටික බෙරි වෙලා නැතුව මිශ්‍රණයත් එක්ක හරි අපූර්වට කලවම් වෙන විදිහ. දැන් මම ඊළඟට කරන්නේ මස් හොදි ටික එකතු කරගන්න එක. මස් හොදි ටිකත් එකතු කරගත්තට පස්සේ තව ටිකක් අපි කලවම් කරගන්න ඕනේ. මේ තමයි අපි හදාගත්ත රසම රස කොස්කොත්තුව. ඕගොල්ලොන්ටත් නිවසේදීම හදලා රස විඳින්න පුළුවන්. ඔබත් නිවසේදීම මේ වගේ රසවත්ම ආහාර හදනවා වගේම අපේ වීඩියෝස් වලට ලයික් කරන්නත්, කමෙන්ට් කරන්නත්, ෂෙයා කරන්නත් අමතක කරන්න එපා.